අයිබෝන් කියල පිළිගන්නවා චමි මෙතඩ්ස් YouTube channel එකට ඔයගොල්ලෝ සියලු දෙනාම. ඉතින් අද අරගෙන ආවේ drop shipping කරන්න අලුත් site එකක්. මේක eBay bonanza වගේ දැන් අපිට bonanza ලංකාවට කරගන්න අමාරු තත්ත්වයක් ඇවිල්ලා තිනවා. exit ලංකාවෙන් අයින් වුණා. ඉතින් eBay එකත් දැන් පොඩ්ඩක් ගොඩක් ප්‍රශ්න මැද තමයි කට්ටිය කරගෙන යන්නේ. ඉතින් ඒගොල්ලන්ට විසඳුමක් විදියට සුපිරිම site එකක් තමයි අද අරගෙන ආවේ. drop shipping කරන්න පුළුවන් ඊටත් වඩා හොඳ site එකක් තමයි අරගෙන ආවේ, right? මේකින් අපිට ඉන්ටර්නැෂනලි විකුණන්න පුළුවන් හැමදේම. කියන්නේ සයිට් එක ගැන ඉන්ට්‍රොඩක්ෂන් එකක් විස්තර ඔක්කොම දැන් මම මේකෙදි මේ වීඩියෝ එකෙන් පැහැදිලි කරනවා. ඊට කලින් ඔයගොල්ලන්ට පොඩි මතක් කිරීමක් කරන්න තියෙනවා. ඔයගොල්ලන්ට මතක ඇති මම දුන්නා මම වීඩියෝ සීරීස් එකක් දුන්නා ඔයගොල්ලන්ට local dropshipping in Sri Lanka ලංකාවේ dropshipping කරන මෙතඩ් එකක් මම ඔයගොල්ලන්ට කියලා දුන්නා. ඉතින් ඒකේ ෆීඩ්බැක් තියෙනවා බලන්න පුළුවන්. මේ තින්නේ අලුතෙන්ම සම්බන්ධ වෙච්ච මල්ලි කෙනෙක් පළවෙනි සති දෙකේම එයාගේ ගිහිල්ලා තියෙනවා මෙතන මගෙන් අහුව පොඩි විස්තරයක් සයිට් එක ගැන. ඉතින් එයාගෙත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ස්ක්‍රීන්ෂොට් එකක් මම ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න හිතුවා. ඉතින් එයාගේ ඕඩර්ස් 17ක් ඇවිල්ලා තියෙනවා. එකකින් රුපියල් 1000ක් තියාගෙන තමයි සෙල් කරලා තියෙන්නේ. ඉතින් ඒකෙදී එයා earn කරලා තියෙනවා පළවෙනි සති දෙකේම රුපියල් 10000ක් earn කරලා තියෙනවා. පළවෙනි සති දෙකේම කිසිම paid promotion එකක් නැතුව. ඉතින් ඔයගොල්ලන්ටත් මේ වගේ earn කරන්න පුළුවන් dropshipping Sri Lanka course එකත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. right ඒක තමයි මට මේක මතක් කරන්න අවශ්‍ය වුණේ. මොකද මේකෙත් ඉස්සරහට මම ලිමිට් කරනවා ගන්න පිරිස. මොකද මේ course එකත් එක්ක එකතු වෙන අයට free premium marketing tools මම දෙන්න තීරණය කරලා තියෙනවා. දෙන්න පොරොන්දු වුණා. ඉතින් දිගටම ප්‍රීමියම් ටූල්ස් එන හැමෝටම දෙන්න අමාරු නිසා දෙන්න පුළුවන් පිරිස තමයි ඇතුළට දාගන්නේ. ඉතින් මේ වෙනකොටත් SMS campaign ගහන tool, WhatsApp marketing tools, leads හොයාගන්න, business leads හොයාගන්න tools, premium tools කීපයක්ම දීලා තියෙනවා. ඉතින් තව ඉස්සරහටත් ඒගොල්ලන්ට කිසිම මුදලක් අය නොකර premium tools දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වගේ earn කරන්න පුළුවන් කට්ටියට එකතු වෙන්න පුළුවන් මේකත් එක්ක. ඉතින් මේකේ PayPal අරෝමේව කතන්දර නැහැ. කෙලින්ම බැංක් එකට තමයි සල්ලි ගන්න තියෙන්නේ, right? ඉතින් මෙයත් මේ අමතර යාගේ වැඩ කරන ගමන් මොබයිල් ෆෝන් එකෙන් earn කරපු මල්ලි කෙනෙක්. ඉතින් මේ වගේ ෆීඩ්බැක් ගොඩක් තියෙනවා. ඉස්සරහට ඒවත් ෂෙයා කරගන්න බලාපොරොත්තු වෙන ඔයගොල්ලත් එක්ක වීඩියෝ ෆීඩ්බැක් පවා. right එහෙනම් එකත් එකතු වෙන්න කැමති කට්ටිය description එකේ details දාලා ඇති contact details ඒකත් එක්ක මාව contact කරගෙන එකතු වෙන්න. මේක local dropshipping ලංකාවේ ඇතුලේ dropshipping කරන ඔයගොල්ලන්ට රුපියලක්වත් වියදම් වෙන්නේ නැති special method එකක්, right? එහෙනම් ඊට පස්සේ අපි යමු දැන් මේ මතක් කිරීමට පස්සේ අපි යමු site එකට මොකක්ද කියලා. මේක මෙන්න මේක තමයි site එක, right? ecreator.com කියන සයිට් එක. ඔයගොල්ලන්ට මේක Google එකේ search කරලා ගන්න පුළුවන්. මේක අලුත් සයිට් එකක් කියලා දැම්මේ ඇයි කියලා හිතෙනවා ඇති. මේක founded කියලා තියෙන්නේ 2004 වල. ඉතින් 2004 එකක් අලුත් එකක් කියලා මම දැම්මේ. ඇත්තට මේ සයිට් එක අද දකින ගොඩක් අය ඇති, right? ඉතින් ඒ නිසා තමයි මේක ගැන මම ඒ විදිහට දැම්මේ. ඉතින් මේකේ තියෙන opportunities ගොඩක් වැඩි. eBay එකත් එක්ක අපි compare කරලා බැලුවොත් මේකේ ගොඩක් දේවල් ටිකක් තියෙනවා. මම ඒවත් explain කරන්නම්. මේකෙන් දැනටම ලංකාවේ ඉන්න සෙලර්ස්ලත් අපිට බලාගන්න පුළුවන් වෙයි. අපි යමු සයිට් එකට. මේක ඔයගලන්ට Google එකේ මේ විදිහට සර්ච් කරලා ගන්න පුළුවන්. මේක දැනට ලංකාවට එලිජිබල්. ලංකාවේ drop shipping කරන්න පුළුවන්. ලංකාවේ ඇතුළේ ඉඳගෙන පිටරටට භාණ්ඩ සෙල් කරන්න පුළුවන් හොඳම සයිට් එකක් විදිහට සහ මේක නැගීගෙන එන සයිට් එකක් විදිහට අපිට ගන්න පුළුවන්, right? හරි. සයිට් එක ඇතුළට ගියාට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. සයිට් එක මෙන්න මේ විදිහට ගියාට පස්සේ සයිට් එකේ තියෙනවා මෙතන තියෙනවා සෙල් කරන්න අපිට සෙලින් වලට රෙජිස්ටර් වෙන්න පුළුවන්. මේ විදිහට දැනට සෙලර්ස්ලා ගොඩාක් ඉන්නවා මේකේ. අපි බලමු මේකේ මොන හරි ලංකාවේ අපි ගොඩක් ප්‍රසිද්ධ දෙයන්නේ මැංගෝ ලියුස් නේද? මැංගෝ ලියුස් අපි බලමු සෙල් කරන අය කවුද කියලා. බොහෝ දුරට ලංකාවේ සෙලර්ස්ලා අපිට හොයාගන්න පුළුවන්, right? මේ විදිහට අපිට මැංගෝ ලියුස් සෙල් කරන සෙලර්ස්ලා බලා ගන්න පුළුවන්. අපි මේ එකක් ක්ලික් කරලා බලමු පොඩ්ඩක් ඇතුළට ගිහිල්ලා කොහොමද තත්ත්වය කියලා. right මේ ඉන්නේ ලංකාවේ සෙලර් කෙනෙක්. මෙතන තියෙනවා LK ශ්‍රී ලංකාවේ සබරගමුවේ සෙලර් කෙනෙක්. ඉතින් එයාගේ දැනට සේල්ස් 125ක් ගිහිල්ලා තිනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට. මෙයා විකුණන්නෙත් අඹකොළ 100ක් $14.99කට, right? ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකත් මේ විදිහට තියෙනවා. මේ වගේ ලංකාවේ සෙලර්ස්ලා ඕන තරම් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ සයිට් එකට ගිහලා සර්ච් කරලා බලන්න. ගොඩක් වටින සයිට් එකක්. ඒ වගේම මේකේ කැටගරීස් ගොඩාක් තියෙනවා. මෙන්න මේ මේක තියෙන කැටගරීස් ඕන එකක අපිට සෙලින් කරන්න පුළුවන්.
ඒ වගේම PDF අරෝ මේවා ඕන දෙයක් අපිට බයක් නැතුව සෙල් කරන්න පුළුවන් right. ඉතින් මේකේ ගොඩක් දේවල් තියෙනවා මම ඒක ගැනත් ඉස්සරහට විස්තර කතා කරනවා. මේක අපි සිමිලර් වෙබ් එකේ නිකමට බැලුවොත් මේකේ කොහොමද ට්‍රැෆික් එක කියලා අපි පොඩ්ඩක් බලමු. මොන වගේ රටවල්ද මේකට එන්නේ ඒ විස්තර ටික පොඩ්ඩක් බලමු. right ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ වෙනකොට මෙතන පෙන්නනවා United States US වලින් 63%කට වැඩි percentage එකක් මේ site එකත් එක්ක ඉන්නවා. ඊට පස්සේ ස්පාඤ්ඤෙන් ඉන්නවා. මේක අඩු වැඩි වශයෙන් traffic එක build වෙන විදිය මෙතන පෙන්නනවා. ඉතින් UK තියෙනවා කැනඩා තියෙනවා. ඉතින් හොඳ රටවල් ටිකකින් තමයි මේකට customers-ලා එන්නේ. ඉතින් පල්ලෙහාට ගිහලා අපි බලමු තව මොනවද මේකේ තියෙන්නේ 25 34 අතර වැඩි පිරිසක් ඉන්නවා. ඉතින් percentage එකක් විදියට පිරිමි අය තමයි වැඩිපුර එන්නේ. ඉතින් ওই විදියට similar web එකෙත් අපිට විස්තර ටික මේකේ පොඩ්ඩක් බලා ගන්න පුළුවන්. right ඊට පස්සේ මේකේ තව විශේෂම දේවල් ටිකක් තියෙනවා ඔයගොල්ලන්ට කියන්න. මේ site එකේ තියෙන වාසි මොනවද? eBay අපිට Etsy ඒ වගේ තියෙන market places එක අපි බැලුවට පස්සේ මේකේ තියෙන විශේෂත්වය පැහැදිලි කරන්නම්. මෙතන sell වලට ගියාට පස්සේ සෙල් වලට ගියාට පස්සේ මෙන්න මේ විශේෂාංග ටික ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේකේ තියෙන ෆීචර්ස් ටික සහ මේවයින් ගොඩාක් ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මම මේකේ අපිට ගොඩක්ම කියන්නේ ගොඩක්ම ඇට්‍රැක්ටිව් දේවල් ටික මම කියන්නම්. මේකේ ඩිජිටල් ඩවුන්ලෝඩ්ස් පවා අපිට සෙල් කරන්න පුළුවන්. ඒකත් ලොකු ඔපචුනිටි එකක්. eBay එකේ අපිට ඩිජිටල් ඩවුන්ලෝඩ්ස් සෙල් කරනකොට පස්සේ පොඩි ප්‍රශ්න එන්න ගත්තා. ඉතින් රිටර්න් පොලිසි එකක් අපිට කැමති විදිහට මේක ක්‍රියේට් කරගන්න පුළුවන්. ඒක අපි තමයි ඒක තීරණය කරන්නේ. ඒකත් ලොකු ඔපචුනිටි එකක් මේ සයිට් එක හරහා දෙන, මේ මාකට් ප්ලේස් එක හරහා දෙන. ඉතින් Stripe පවා සපෝට් කරනවා. PayPal විතරක් නෙවෙයි. payment gateways ගැනත් මම ඉස්සරහට කතා කරනවා. ඉතින් මේකේ අපේ ලෝගෝ එකක් වෙනම පාවිච්චි කරන්න පුළුවන්. templates හදාගන්න ඒ දේවලුත් තියෙනවා. ඊට පස්සේ copy products copy කරලා අපිට upload කිරීමේ හැකියාව තියෙනවා. මේ වගේ නම් මම deeply ඉස්සරහට කතා කරනවා. මම මේකෙන් මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට මේ site එකේ තියෙන විශේෂාංග සහ අපිට තියෙන ගොඩ කොච්චර වාසි ටිකක් තියෙනවද කියන එක තමයි මම පැහැදිලි කරන්න යන්නේ. ඊට පස්සේ අපිට category pictures වෙනම තියෙනවා upload කරන්න. අපි ඒ ගැන ඉස්සරහට කතා කරමු. තව මේකේ තියෙනවා අපිට bulk විදියට list කරන්න පුළුවන්. එකත් මේ කොහේ හරි තිබුණා මම ඉස්සෙල්ලා බලනකොට අපි ඉතින් බලාගෙන යමු අපි. ඊට පස්සේ මේක තියෙන විශේෂ දේවල් තමයි මේක Google shopping feeds එකට මේක දාන අපේ listing එක Google එකේ පවා rank වෙලා Google feeds වලට යනවා මේක. ඉතින් Google එකෙත් මේක list වෙනවා ඊට අමතරව. ඒ කියන්නේ මේ market place එකේ අපි product එක list කරනකොට ඒක Google එක හරහාත් rank කරලා දෙනවා මේගොල්ලෝ. ඉතින් ඒවා link කරන විදිහ ඔක්කොම ඉස්සරහට මම කතා කරනවා. ඊට පස්සේ අපි යමු ඉස්සරහට මාකට් ප්ලේස් එක through අපිට sales ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ site එක through එන customers ලට මේකෙන් ගන්න පුළුවන්. ඊට අමතරව මේගොල්ලෝ තව Google එකේ ඒ rank වෙන තැන් වලින් ඇවිල්ලා ගන්නත් පුළුවන් right. එතකොට මේකේ custom domain එකක් පවා support කරනවා. ඒකත් මේ තියෙනවා මම කියාගෙන යන්නම්. ඊට පස්සේ මේකේ විශේෂ දෙයක් තමයි මේ bulk lister කියන එක. ඒ කියන්නේ අපිට bulk එකක් විදියට products එකපාර list කරන්න පුළුවන්. ඒ ෆීචර්ස් පවා මේකේ තියෙනවා. එතකොට AliExpress එකෙන් අපි ගන්නවා නම් bulk list කරන්න පුළුවන්. අපිට එතකොට එකින් එක listing හදා ඉන්න අවශ්‍ය නැහැ. ඉතින් මේ tools eBay එකටත් ආවා. හැබැයි eBay එකත් එක්ක ඒක කරගෙන යනකොට සමහර වෙලාවට මේ accounts restrict කරන්නේ වගේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න වුණා. මොකද eBay එකේ policy එකට eBay එකේ තියෙන selling policy එකට අනුව ගොඩක් අමාරුයි. ප්‍රොඩක්ට් එකක් ඒ කියන්නේ සමහර ප්‍රොඩක්ට් වලට ඒ කීවර්ඩ් එකට වදිනවා මේ මොනවාද කොපිරයිට් ඉෂුව එකක් වගේ එහෙම කේස් තියෙනවා. ඒතකොට රීසෙල් රයිට්ස් වෙනම ගන්න ඕනේ සමහර ඒවට. එහෙම ඒ වගේ ලොකු ප්‍රශ්න තිබුණා. ඉතින් මේකේ ඒ වගේ ප්‍රශ්න දැනට මුකුත් නැහැ. ඉතින් මේ සයිට් එකත් විනාශ කරන්න නැතුව ජෙනුයින් විදිහට වැඩේ කරමු කියලා තමයි කියන්න තියෙන්නේ. ඉතින් eBay එකෙන් අපිට ප්‍රොඩක්ට්ස් ඉම්පෝර්ට් කරන්න පුළුවන්. ඒකත් ලොකු chance එකක් මේ සයිට් එකේ තියෙන. ඉතින් තව තියෙනවා custom domain support කරන එක. ඒකත් තියෙනවා. ඉතින් hosting මේකේ free දෙන්නේ. අපි custom domain එකක් මේකට දැම්මොතින් අපිට ඒකෙන් hosting මේක හරහාම ලැබෙනවා. ඉතින් unlimited disk space කියන්නේ අපිට මේකේ products list කරන්න ඒවට යන disk space එක. ඒකට යන ඉඩ ප්‍රමාණය ටවත් අපෙන් ගන්නෙ නෑ කීයක්වත් right. ඉතින් ওই වගේ ලොකු opportunities ටිකක් එක්ක තමයි මේක තියෙන්නේ. මේකේ ගොඩාක් ඉන්නවා sellers-ලා විවිධ ජාතියේ විවිධ කැටගරිස් වල ප්‍රොඩක්ට් සෙල් කරනවා කිසිම අපහසුතාවයකින් තොරව. ඉතින් ලංකාවෙත් ගොඩාක් sellers-ලා ඉන්නවා මේකේ දැනට.
ඉතින් මේ සයිට් එක ගැන මම කියනවද නැද්ද කියලා දෙතුන් පාරක් හිතලා තමයි කිව්වේ. මොකද මේ ඉස්සරහට තව YouTubers මේක ගැන කරයි වීඩියෝස්. ඉතින් මේකත් විනාශ කරගන්න නැතුව අපි ඉස්සරහට ජෙනුයින් විදිහට කරගෙන යමු. ඉතින් මේකේ සෙලින් කරන විදිය පොඩි කන්සෙප්ටේ පොඩි වෙනසක් තියෙනවා. ඒ කියන්නේ ලිස්ටිං වල ලොකු වෙනසක් නැහැ. මම මේ දේවල් තාම ස්ටඩි කරනවා. ස්ටඩි කරලා හරියටම හරිම විදියට ඔයගලන්ට කියන්න බලාපොරොත්තු වෙනවා. දැනට මම accounts දෙකක් තුනක් මේකේ හදලා ඒක ප්‍රැක්ටිස් කරන ගමන් තියෙන්නේ. ඉතුරු වැඩ ටික ඉතින් ට්‍රැෆික් බිල්ඩ් කරන විදිය ඔක්කොම දේවල් ටික මම ඔයගලන්ට පැහැදිලිව මුල ඉඳලා මේකේ account එක ක්‍රියේට් කරන තැන ඉඳලා ඉස්සරහට අරගෙන එන්නම්. රෙඩි වෙලා ඉන්න. ඉතින් subscribe කරපු නැති කට්ටිය subscribe කරලා bell icon එක on කරලා තියාගන්න. ඉතින් මේකෙදි අපි කරන්නේ eBay Bonanza ඔය වගේ sites තියෙනවා. ඒතකොට Etsy ඒ වගේ drop shipping කරන්න ඒ sites වලින් දැන් පොඩ්ඩක් අමාරුයි ලංකාවේ ඉඳන් කරන්න බැරි නැහැ. අමාරුයි කියන එක තමයි මම කියන්නේ. නමුත් මේකෙදී ඒ ඉෂුස් මුකුත් නැහැ. අපිට කරගෙන යන්න පුළුවන්. ඉතින් මේක ඉන්ටර්නැෂනලි US වලට රටවල් ගොඩකට අපිට ඒ කියන්නේ eBay කරා වගේම සහ ඊටත් වඩා පහසුවෙන් කරගන්න පුළුවන් මේකෙදී. ඉතින් ඉන්ටර්නැෂනලි ඩ්‍රොප් ශිපින් කරන්න ඔන්න හොඳ මාකට් ප්ලේස් එකක්. මේකත් අපි මේක රැකගෙන මේකේ පොලිසි වලට අනුව අපි මේකෙන් ගේමක් ගහමු ඉස්සරහට. ඉතින් ඒ ගැන විස්තර මම ඉදිරි වීඩියෝ වලින් ගේනවා. රයිට්. එහෙනම් ලංකාව ඇතුලේ ඩ්‍රොප් ශිපින් කරන්න කැමති කට්ටිය ඒක වෙනම කන්සෙප්ට් එකක්. ඒක වෙනම සීන් එකක්. ඒ කැමති කට්ටිය මට මාව කන්ටැක්ට් කරගන්න ඩිස්ක්‍රිප්ෂන් එක ඇතුලේ ඩිස්ක්‍රිප්ෂන් එක ඇති විස්තර ටික. රයිට්. එහෙනම් මේක ගැන මම අද පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් විතරයි දෙන්න තීරණය කරේ පොඩි වීඩියෝ එකකින්. එහෙනම් අපි බලමු ඊළඟ වීඩියෝස් වලින් මම මේක ගැන සම්පූර්ණ විස්තර YouTube එක හරහා ඔයගලන්ට ගේන්න බලාපොරොත්තු වෙනවා. ප්‍රොඩක්ට් සෙල් කරන විදි ඒ සියලුම දේවල් දැනට මම ගොඩක් දේවල් ස්ටඩි කරලා ඉවරයි. නමුත් මම ඔයගලන්ට වගකීමක් ඇතුව තමයි දෙයක් මේක එළියට දෙන්නේ. ඉතින් ඒ නිසා හරියටම හරිම විදිය ස්ටඩි කරලා ඔයගලන්ට එක්ක බෙදා ගන්න බලාපොරොත්තු වෙනවා. රයිට්. එහෙනම් රෙඩි වෙලා ඉන්න e-create එක්ක ඉස්සරහට ගේම් එකක් ගහන්න. එහෙනම් මේ වීඩියෝ එක දැනට මම පොඩි වීඩියෝ ක්ලිප් එකක් ගෙනාවේ මේ විස්තරේ මතක් කරන්න. මෙන්න මේ සයිට් එකක් තියෙනවා කියලා. ඉතින් සමහර කෙනෙක්ට පුළුවන් මේක දැන් eBay කරලා එක්ස්පීරියන්ස් එකක් තියෙන කෙනෙක්ට පුළුවන් මේක try කරලා බලන්න. මෙතනින් sign up වෙලා try කරලා බලන්නත් පුළුවන්. ඉතින් මුකුත් ඒ ගැන knowledge එකක් නැති කෙනෙක්ට පොඩ්ඩක් ඉවසලා ඉන්න වෙනවා. මම මේකත් එක්ක ඉදිරි වීඩියෝස් වල මේක ගැන විස්තර සම්පූර්ණ විස්තර ටිකක් ගේනවා. රයිට්. sign up වෙන තැන ඉඳලා product list කරන ඒවා ඒ සියලුම දේවල් ටික අරගෙන එනවා. රයිට්. එහෙනම් thank you very much වීඩියෝ එක බැලුවට. අපි ඉස්සරහට සෙට් වෙලා මේකත් එක්කත් මැච් එකක් ගහමු. රයිට්. එහෙනම් හැමෝටම ජය වේවා.